සුබ දවසක් ඉතින් හැමෝටම ඒ වගේම තමයි ZOHO unboxing YouTube channel එකට ඔයාලා හැමෝම අද ආයතරයෙන් පිළිගන්නවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මේ බලන්නේ අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට වෙනස් අත්දැකීමක්. ඉතින් මෙන්න මේ අත්දැකීම තමයි ඩොලර් 100ක් කොහොමද එකපාරින් හම්බ කරන්නේ කියලා. ඉතින් ඔයා කල්පනා කරනවා ඉතින් කොහොමද මෙන්න මේ ඩොලර් 100 හම්බ කරන්නේ? ඉතින් ඔයාට පුංචි දෙයක් තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ Binance app එක හරහා තමයි ඔයාට මෙන්න මේ ඩොලර් 100 ඔයාට එකපාරින් හම්බ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා හිතනවාද සාමාන්‍යයෙන් Binance එකේ ට්‍රේඩ් කරන්න මේ හැම දෙයක්ම කරන්න ඔයාලට USDT අවශ්‍යයි කියලා. ඉතින් මෙන්න මේ USDT අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් ඔයා USDT ගන්නවා නම් ඔයා කාගෙන් හරි මිලදී ගන්නවා. ඉතින් ඔයාට මිලදී ගන්න නැතුවම ඔයාට මෙන්න මේ ඩොලර් 100ක් ඒ කියන්නේ USDT 100ක් අනිවාර්යෙන් ඔයාට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමය තමයි අද මම ඔයාට ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මෙන්න මේ Binance application එක හරහා එහෙම නැත්නම් Binance platform එක use කරලා ඔයා කාගෙන්වත් ඉල්ලන්නේ නැතුව කාගෙන්වත් මිලදී ගන්න නැතුව ඔයාටම කියලා ඩොලර් 100ක් එකපාරින් හම්බ කරගන්න ඔයාට අවශ්‍ය විදියට ඒ ඩොලර් 100 ට්‍රේඩ් කරන්න මේ හැම දෙයක්ම කරන්න පුළුවන් හැකියාව ඔයාට හිමි වෙනවා. ඉතින් ඔයාට MTF කරනවා නම් මේ හැම දෙයකටම මෙන්න මේ ඩොලර් 100 ෂෙයා කරලා ඔයාට කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්. එහෙනම් අපි බලමු කොහොමද කියලා මෙන්න මේ ඩොලර් 100 එකපාරින් හම්බ කරගන්න කියලා. එහෙනම් අපි යා platform එකට. රයිට්. ඉතින් දැන් මේ ඔයා එකතු වෙලා ඉන්නේ අපේ Binance platform එකත් එක්ක. ඉතින් අපි මේ වෙබ්සයිට් එකෙන් තමයි එහෙම නැත්නම් අපේ ඩෙස්ක්ටොප් එකෙන් තමයි අපි මෙන්න මේ view එක ඔයාට ලබා දෙන්නේ. ඉතින් ඔයාට Binance application එකත් පාවිච්චි කරලා ඔයාට මෙන්න මේ විදියට Binance platform එකට එකතු වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් බලන්න ඉතින් ඔයා කොහොමද කියලා මෙන්න මේ Binance එකේ account එකක් හදාගන්නේ. ඉතින් ඔයාට පුංචි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාට YouTube එකට යන්න YouTube එකට ගිහිල්ලා ඔයා type කරන්න how to create Binance account කියලා. ඉතින් ඔයාට ඇති තරම් වීඩියෝ එනවා Binance account එකක් හදාගන්න විදිය. ඉතින් ඒ වීඩියෝ එකක් ඔයා follow up කරලා ඔයා Binance account එකක් ඉක්මනටම හදාගන්න. ඉතින් ඒ වගේම තමයි මම පල්ලෙහා referral link එක දාලා තියන්නම්. ඔයාට ඒ link එකනොත් ගිහිල්ලා ඔයාට Binance account එකක් ලස්සනට create කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මම දැන් ඉන්නේ මගේ trading platform එකේ. ඉතින් ඒ වගේම තමයි ඔයා desktop එකෙන් යනවා නම් ඔයා ඔයාගේ account එකට මෙන්න මේ විදියට යන්න ඕන. account එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා referrel කියලා. ඉතින් මෙන්න මේ referrel කියන tab එක ඔයා click කරන්න. click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. right. ඉතින් මෙන්න මේ platform එකේ තියෙන හොඳම මේක තමයි ඉතින් මෙන්න මේ referral link එක. ඉතින් ඔයාට මෙන්න මේ referral කරලා යාළුවෝ referral කරලා ඔයාට USDT 100ක් ඔයාට හම්බ කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ Binance platform එකේදී ඔයාට යාළුවෝ referral කරන්න පුළුවන් හැකියාවන් තියෙන ක්‍රම දෙකක් තියෙනවා. ඔයාට light referrals ලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි standard referrals ලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට light referrals ලා යටතේ ඔයාගේ කවුරු හරි එක්කෙනෙක් මෙන්න මේ යාළුවෙක් හරි මේකට සම්බන්ධ කරන්න පුළුවන් නම් ඔයාට 100 USDT ඔයාට earn කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාගේ මෙන්න මේ ඉස්සරහින් තියෙන light referral link එක ඔයා click කරලා ඔයාට පුළුවන් ඔයාගේ යාළුවෙක්ව මේකට සම්බන්ධ කරවොත් ඔයාට USDT 100ක් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ හරහා තමයි ඔයාට අද මම මේ කියපු USDT 100 ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා follow up කරන්න මෙන්න මේ විදිහේ. ඉතින් ඔයාට 100 විතරක් නෙමෙයි ඔයාට 200 300 ඔයාගේ හැකියාව මත ඔයාට මෙන්න මේ Binance app එක හරහා සහ මෙන්න මේ website එක හරහා ඔයාට USDT එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයා දන්නවද කොහොමද කියලා මෙන්න මේ ඩොලර් 100 එකපාරින් හම්බ කරන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ඩොලර් 100 ඔයාට MTF සහ ඔයාට කැමති platform එකකට ඔයාට share කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. right. ඒ වගේම තමයි ඔයාට මේ හරහා ඔයාට ඇතිතරම් සල්ලි උපයන්න සහ ඔයාට trade කරන්න මේ හැම දෙයකටම මෙන්න මේ ඩොලර් 100 ඔයාට use කරන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ගොඩක්ම ඉන්ටරෙස්ටිං වෙන්න ඇති. ඒ වගේම තමයි ඔයාට ඩොලර් 100ක් එකපාරින් හම්බ කරගන්න පුළුවන් විදියත් අද ඔයා ඉගෙන ගත්තා. එහෙනම් ඉතින් තවත් දවසක අලුත්ම මෙන්න මේ වගේ geek show එකක් එක්ක සහ මෙන්න මේ වගේ සල්ලි හොයන්න පුළුවන් හොඳ platforms දැන් අපි දිගටම ඔයාට ලබා දෙන්න සූදානම් කරලා තියෙන්නේ. එහෙනම් ඉතින් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතුපොට subscribe button එකත් press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි like කරන්න, share කරන්න සහ comment කරන්නත් අමතක කරන්න එපයි කියලා ඉල්ලනවා. එහෙනම් ඉතින් අපි තවත් දවසක නැවත හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුවදායි සතියක් කියන එකම මම අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුවදායි සතියක්.